සාදරයෙන් පිළිගන්නවා KTV YouTube channel එකට. පිළිගන්නවා ජාලන අදරගෙන ආල හැමෝටම අන්තර්ජාලය හරහා මුදල් උපයන්න පුළුවන් තවත් සුප්‍රීම වෙබ්සයිට් එකක්. ජාලුනේ දැම්ම අපේ YouTube channel එක subscribe කරන්න. subscribe කරන්න ඉතින් හැබැයි මතුන notification bell එකත් මත දෝල් කරලා තියන්න තර අපේ YouTube channel එකේ තාක්ෂණික ඉමන videos all notification මාර ගෙන ගන්න පුළුවන්. ජාලන මතක් කරලා මේ බලන video like එකක් දාන්න. එහෙනම් ජොමද video එකට. ජාලුනේ website එකේ link එක video වල description එක හොක mention දාලා තියෙනවා. අනේ link එක හරහා දැන් ඔයාලා website එකට එන්න. ජාලුනේ ඔයාලා website එකට ආවම ඔයාලා website එක බලාගෙන පුළුවන් මේ විදිහට. right. Please input your email කියන තැනට ඔයාලගේ නිවැරදි Gmail address එකක් දෙන්න. right. මෙතන තියෙන capture code එක ඔයාලා මෙතන type කරගන්න. Please enter the login password කියන තැන ඔයාලා මතකින් password එකක් දෙන්න. Gmail එකේ password වෙන්න ඕනේ නැහැ. Please confirm your password කියන තැන ඔයාලා මෙතන දෙන password නැවත මෙතන type කරන්න confirm කරන්න. මෙතන translation password එක type කරන්න. මෙතන repair code එක මෙතන තියලා මෙතන ඔයාලගේ Telegram number එක type කරලා ඔයාලා මෙතන තියෙන register now කියන button එක touch කරන්න. දැන් යාළුවා ඔයාලා හදාගත්ත account එකේ Gmail එකයි password එකයි මේ right එක ඇදලා මේ login in now කියන button එක touch කරන්න. ඉතින් ඔයාලා website එකට ආවම ඔයාලා website එක බලා ගන්න පුළුවන් මේ විදිහට. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට website එකේ ආවම notice එකක් තියෙන. මේ notice එක හොඳට කියවන්න. ඉතින් ඔයාලට ගොඩක් website එක ගැන ලොකු විස්තරයක් තියෙනවා. right මේක මෙතන close කරගන්න. ජර්නල් website එකේ වල company profile එක මෙතන company profile කියන එක touch කරලා ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන මෙයාලා company profile එක. මේ විදිහට බලා ගන්න පුළුවන් company profile එක. right මෙතන වල විස්තරාත්මකව බලා ගන්න පුළුවන් ඉන්නේ. right මම මෙතන back වෙනවා. ජර්නල් මේ website එක පහළට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට commission notification ටික මේ විදිහට අපිට පෙන්වන්න ගන්නවා. right ජර්නල් මේ website එක කරා අපි මුදල් උපයන්න අපි මේ website එකට යම් කිසි මුදලක් deposit කරන්න ඕනේ. ඒකට අපිට තියෙන මෙතන බලා ගන්න පුළුවන් තියෙනවා recharge කියලා button එක. මේ recharge කියන button එක touch කරන්න. right දැන් ඔයාලා මෙතනින් මේ wallet address එක copy කරලා ඔයාලගේ wallet එකට ගිහින් යන්න. ජර්නල් වල wallet එකට ඇවිල්ලා ඔයාලා මේ විදිහට send වලට යන්න. right copy කරන් ආ wallet address එක මෙතනට paste කරන්න. right දැන් ඔයාලා මෙතන next touch කරන්න. right දැන් මෙතන TRS කියන එක USDT වලට මාරු කරගන්න මේ විදිහට. right දැන් ඔයාලා USD දෙක ඩිපොසිට් කරනවා දෙක ටයිප් කරන්න. දැන් මෙතන send touch කරන්න. දැන් ඔයාලා මෙතන මේ විදිහට ඔයාලා බලන්න පුළුවන් extra fee එකක් කරන මේ විදිහට. දැන් ඔයාලා confirm දීලා password එක දීලා confirm කරන්න. ඊළඟට දැන් ඔයාලා බලා ගන්න පුළුවන් balance එක අඩුවීමක් වෙලා තිනවා. right මම මෙතන profile option එකට ඇවිල්ලා notification වලට ඇවිල්ලා ඔයාලට පෙන්නන්නම්. transaction එක success වෙලා තිනවා. success transfer එක මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් USD දෙක ඔන්න transaction එක success මේ විදිහට extra capital fee එක බලා ගන්න පුළුවන් transaction fee එක TRS 8යි ගන්න. right මම මෙතනින් back වෙලා නැවත website එකට යනවා. ජර්නි දැන් මෙතන submit touch කරනකොට බලා ගන්න පුළුවන් තප්පර 15ක් ඉන්න කියනවා. ඔන්න order එක submit වුණා. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් USD balance එක වැඩි වීමක් වෙලා තිනවා. right අපි නැවත මෙතන home වලට එමු. ජර්නි දැන් අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට අපිට package එකක් unlock වෙලා තිනවා. right ඉතින් මෙතන package එක unlock වෙලා තිනකොට අපි විතර බලා ගන්න පුළුවන් මෙතන. right මෙතනව touch කරන්න. touch කරලා ඔයාලට තියෙන මේ විදිහට මේ order එක උඩ touch කරන්න. touch කරලා මෙතන submit touch කරන payment successful කරලා තමයි ඔයාලට මුදල් උපයන්න තියෙන්නේ. ඉතින් ඒ විතර වල තියෙන order එක උඩ touch කරලා මෙතන payment successful කරන්න තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ rule කියන එකට ආවට පස්සේ මේ website එක profit එක අපිට මේ විතර මේ rule යටතේ දාලා තියෙන අපිට විතර විස්තරාත්මකව බලා ගන්න පුළුවන්. right ජාලුනේ දැන් අපිට බලා ගන්න පුළුවන් මෙතනින් මෙයාලා Telegram groups ඉනවා. right ඉතින් මේ විදිහට යමු මෙතන tasks වලට. tasks ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් විදිහට complete කරපු tasks මෙතනින් බලා ගන්න පුළුවන්. right team option එකට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට අපේ referral link එක referral code එකයි තියෙනවා. අපිට මෙතනින් මේ referral code එක මෙතනින් අපිට copy කරගන්න පුළුවන්. copy successfully. අපේ referral link එක copy කරගන්න පුළුවන්. copy successfully. ඒ හරහා අපේ යාළුවන්ගේ මේ website එකට හඳුන්වලා දීලා අපේ යාළුවෝ හරහා මේ website එකෙන් අපිට මුදල් උපයන්න පුළුවන්. right අපිට බලා ගන්න පුළුවන් team size, team recharge, team withdraw, new team, number first recharge, number first withdraw, with the details, refer reward details, team A, team B, team C විතර details ටික බලා ගන්න පුළුවන්. right මෙතන VIP වලට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ website එකේ තියෙන VIP areas ටික අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. right මේ විදිහට profile option එකට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට profile option එකේ balance එක වැඩි වීමක් වෙලා තියෙනවා. මේ විදිහට බලා ගන්න පුළුවන් විස්තරාත්මකව මේ විදිහට බලා ගන්න පුළුවන්. right අපි නැවත මේ විදිහට යමු home වලට. දැන් අපි කතා කරමු මේ website එකේ උපයෝග මුදල් කොහොමද අපි අතට ලබා ගන්න කියලා. ඉතින් මේ website එකේ උපයෝග මුදල් අපි අතට ලබා ගන්න අපි කරන්න ඕනේ මෙතන දෙන withdrawal කියන button එක touch කරන්න ඕනේ. right දැන් මෙතන මේ විදිහට බලා ගන්නකොට please add your withdrawal method කියලා තියෙනවා. දැන් ඔයාලා මෙතන තියෙන submit button එක touch කරන්න. දැන් ඔයාලා මෙතන තියෙන add withdrawal method කියන එක touch කරන්න. right දැන් ඔයාලට බලා ගන්න පුළුවන් add withdrawal method යටතේ withdrawal method information add type USDT network එක TRC 20. දැන් ඔයාලගේ wallet එකට ගිහිල්ලා USDT TRC wallet address එක copy කරන් එන්න. ඉතින් මම මෙතන මම wallet එකට ආවා. මම මෙතන wallet address copy කරගෙන නැවත website එකට යනවා. ඉතින් මම මෙතන wallet address paste කරනවා. right මම මෙතන දැන් transaction password type කරලා submit button එක touch කරනවා. ඉතින් දැන් මෙතන මම touch කළා. මෙතනින් back වෙනවා. ඉතින් දැන් මම withdraw කරන්න කලින් ආයෙ නැවත wallet එකට ගිහලා අපි balance එක බලමු. ඉතින් මේ විදිහට බලනකොට දැන් මගේ තියෙන balance එක මේ විදිහට බලා ගන්න පුළුවන්. right මම නැවත website එකට යනවා. ඉතින් මම මෙතන amount එක මේ විදිහට type කරනවා. මේ විදිහට amount එක type කරමු. right ඉතින් මෙතන මම payment password එක type කරනවා.
යාළුවනේ මෙතන withdraw method එක මම මේ විදිහට ටච් කරලා මෙතනින් මේ විදිහට submit button එක ටච් කරනවා. මට බලා ගන්න පුළුවන් successful වුණා. right මම මෙතනින් නැවත back වෙනවා. යාළුවනේ දැන් අපි wallet එකට ගිහලා බලමු අපේ මුදල් අපේ අතට ලැබිලා තියෙනවද කියලා. යාළුවනේ මේ විදිහට බලා ගන්න balance එක receive වෙලා තියෙනවද මේ විදිහට බලා ගන්න පුළුවන්. right මම මේ විදිහට profile option එකට ගිහලා notification වලට ගිහලා බලන්න. ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන් payment received වල යටතේ මේ විදිහට ඔන්න මේ විදිහට බලා ගන්න පුළුවන් මෙන්න receive වෙලා තියෙනවා transaction එක success වෙලා තියෙනවා මේ විදිහට බලා ගන්න පුළුවන් ඔන්න right මම නැවත මෙතනින් back වෙලා website එකට යනවා. ඉතින් යාළුවනේ ඔයාලට මේ විදිහට පුළුවන් මේ website එක කරා මුදල් උපයන්න. ඉතින් ඇත්තටම ගොඩක් සරල website එකක්. ඔයාලට පුළුවන් website එකේ යම්කිසි deposit එකක් දාලා deposit එක හරහා දවස් ගානෙම ඔයාලට මේ website එකේ task complete කරලා ඒ හරහා මුදල් උපයන්න. ඉතින් ඔයාලට සරල දෙයක් තමයි website එකේ කරන්න තියෙන්නේ. ඉතින් මම හිතනවා website එක ගැන හඳුන්වලා දුන්න සියලුම දේවල් ඔයාලට පැහැදිලි වෙන්නේ නැති කියලා.